අවුරුදු 50ක් ජනසතු සේවා ක්‍රිකට් සංගමයේ පිරීම අතිශයින්ම උත්කර්ෂවත් අවස්ථාවක්. ජනසතු සේවා ක්‍රිකට් සංගමයේ ඉන්නේ හොඳ කොන්ද කෙලින් තියෙන නිලධාරී පිරිසක්. අපි තීරණයක් ගත්තොත් ඒ තීරණය වෙනුවෙන් පෙනී හිටිනවා. මොන බලපෑමාවක් ඒක වෙනුවෙන් පෙනී හිටින කණ්ඩායමක් අපිට ඉන්නේ ගැන මම ඒ කණ්ඩායමට විශේෂයෙන්ම උපසභාපතිවරු ප්‍රමුඛ විධායක සභාවට මගේ ස්තුතිය පිරිනමන්න ඕනේ. මෙම ආයතනවල හිටිය නිලධාරීන් සියලු දෙනා එකතු වෙලා අවුරුදු ගණනාවක් තිස්සේ ක්‍රිකට් ක්‍රීඩාව සඳහා ක්‍රීඩාවට සහයෝගය එනිසාම අපිට වර්තමාන ක්‍රිකට් ක්‍රීඩාව මේ තත්ත්වයට ගේන්න පුළුවන් වුණා කියලා අපි විශ්වාසයි. ප්‍රවෘත්ති රසවිදීමේ පළමු අත්දැකීමට www.itnnews.lk වෙත එන්න.